සුබ දවසක් කියලා පිළිගන්නවා. පහින් දුවල්ක YouTube channel එකට තවත් brand new episode එකක්. ඉතින් ඔයගොල්ලෝ මම දිගින් දිගටම comments වලින් අහපු දෙයක් තමයි මෙන්න මේ පෙන්නන error එක හදාගන්නේ කොහොමද? මේ error එකට මොකක් හරි solution එකක් තියෙනවද? GTA 5 ඊට පස්සේ තවත් games ගොඩකට මේ වගේ error එකක් එනවා. මේක කොහොමද fix කරන්නේ කියන එක. මේ error එක එන්නේ හේතු කීපයක් තියෙනවා. ඉතින් තාමත් කියනෝනේ මේ වීඩියෝ ඉවරකම බලන්න. මොකද ඉවරකම බලුවොත් තමයි මේ කියලා දෙන දේවල් පැහැදිලිව ඔයාලට ටෙස්ට් කරොත් නිවැරදි ආකාරයට හරියන්න පුළුවන් වෙන්නේ. මේ error එකට dill ෆයිල් අපිට කොපි කරලා දාන්න පුළුවන්. මෙන්න මේ සයිට් එකට ගියොත් මට පේනවා ඇති මෙන්න මේ සයිට් එකට dill ෆයිල් insert later කියන එකට ගියොත් එහෙම ඔයාලට පේනවා ඇති මෙන්න මේකේ මේ system 32 ෆයිල් කියන එකට dillfile.com කියන එකෙන් dill ෆයිල් download කරලා install කරගන්න පුළුවන්. හැබැයි මේක 100%ක්ම සාර්ථක වෙන්නේ නැහැ අපි මෙන්න මේ කියන දේවල් ටික කරේ නැත්තම්. ඒ කියන්නේ අපිට මේ dill ෆයිල් copy කරලා games වල error fix කරන එක හරියන්නේ මෙන්න මේ දේවල් ටික අපේ තියෙන්න ඕනේ. පළවෙනි දේ තමයි අපේ මෙන්න මේ පෙන්නන එක .net keyframework 3.5 තියෙන්න ඕනි. ඒ කියන්නේ මේක තමයි දැනට ඇහිලා තියෙන latestම .net keyframework එක. මේකේ තව එකක් ඇහිලා තියෙනවා .net keyframework 4.5 කියලා එකක්. 4.2 නම් ඇහිලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් නම් .net keyframework එකේ ලොකුම එක. ඒ කියන්නේ මේ එකක් මොකක් කවන්නේ ඉන්ස්ටෝල් කරගන්න තියෙන latest එක 3.5 එකෙන් එහාට ඇහිලා තියෙනවනම් එහාට ඇහිලා තියෙන එක වෙන්න පුළුවන්. latest එක උනක් කවන්නේ ඉන්ස්ටෝල් කරගන්න මේ .net keyframework කියන එක. මොකද මේක ඇවිල්ලා අත්‍යවශ්‍ය වෙනවා games ගහනවා නම් අනිවාර්යයෙන්ම .net keyframework එක ඕනි වෙනවා. මේක තමයි අපිට සමහර codes වලට access වෙන්න මේකෙන් තමයි permission හදලා දෙන්නේ. ඉතින් ඊළඟ දේ තමයි .net keyframework එකෙන් එහාට ගියාම DirectX එක. ඉතින් අපිට DirectX එක දැන් මේ විදිහට තියෙනවා 12. ඉතින් 12 ඇහිලා තියෙන එකේ DirectX latestම version එක දාගන්න ඕනි. කියන්නේ පරණ තියෙන version උත් දාගෙන දැනට තියෙන latest එකකුත් දාගන්න. කියන්නේ support නම් විතරයි. මොකද ගොඩක් කට්ටියගේ ගොඩක් graphic cards වලට support වෙන DirectX 12 එකේ DirectX 12 එකේ මේ API updater එක තියෙන්නේ DirectX 11 වෙනකන් විතරයි. DirectX 12 කියලා වැටේ. ඒ උනට API updater එක 11 කියලා ටික ගණන් ගන්න එපා. ඒක එහෙම update වෙලා තියෙනවා. ඉතින් DirectX වලින් ගියාට පස්සේ අපිට තව වැදගත්ම setup එකක් තියෙනවා. ඒ තමයි ඔයාලට මතක ඇති .net keyframework වලින් පස්සේ Visual C++ කියන එක. මේක තමයි අපේ program language වල අනිවාර්යයෙන් අපිට ඕන වෙන සාධකයක්. Visual C++ කියන එක අනිවාර්යෙන් දාගන්න. මෙන්න මේක Visual C++ මෙන්න මේක මේක දාගන්න එක බොහොම පුඩි software එකක්. DirectX වලට ගියාට පස්සේ ඊළඟට තියෙනවා Visual C++ කියන එක අනිවාර්යෙන් දාගන්න. මේ programming language සමහරක් games program කරලා තියෙන program එක මේක වෙනස් වෙන හින්දා ඔයගොල්ලෝ මේකත් දාන්න අනිවාර්යෙන්ම. ඉතින් මේකේ මතක ඇති මේ C++ 2015 එක තියෙනවා මෙන්න මේක readability කියන එක මෙන්න මේක අනිවාර්යයෙන්ම දාගන්න. ඉතින් මේවත් දාගෙන ඊට පස්සේ අනිවාර්යෙන් ඔයා දාගන්න සාමාන්‍ය මෙන්න මේක වැඩි. සමහර games වලට මේක ඕන වෙනවා. NVIDIA P6 drivers. කියන්නේ NVIDIA P6 පොට සමහරනේ P6 කියන එක මෙන්න ඒක. ඔයාලා අනිවාර්යයෙන් P6 drivers කියන එක අනිවාර්යයෙන්ම දාගන්න ඕනි. මොකද මේක graphic cards තිබ්බත් අර සමහර වෙලාවට PC එකට install වෙනවා. ඒ කියන්නේ වීඩියෝ එකක් තිබ්බත් එකයි නැතත් එකයි මේක install වෙනවා. අන්න මේක install කරන අනිවාර්යයෙන්ම මේකත් අනිවාර්යයෙන්ම games ගහන්න ඕනේ. P6 සමහරක් P6 තියෙනවා Nvidia වල විතර වැඩ කරන්නේ. AMD වලට එනකොට සමහර ඒවා ගන්නෙ නෑ. ඔය හින්දා මේ Nvidia P6 කියන එකත් දාගන්න පුළුවන් නම් install වෙනවා නම් install වෙන්න දෙන්න. install වෙන්නේ නැත්නම් කමන්නේ ගන්න. හැබැයි නේ පුළුවන් නම් install කරගන්න. ඉතින් ඔය කියන දේවල් ටික අනිවාර්යයෙන්ම දාගන්න. එතකොට ඔය එන deals error වගේ දේවල් අනිවාර්යයෙන්ම නැති වෙයි. ඉතින් මම ඉස්සරහට කැමති නම් ගේන්නම් games වල මෙහෙම bug fix කරන වෙනම video series එකක්. ඉතින් කැමති නම් කියන්න මම ඉස්සරහට දිගටම ගේන්නම්. ඉතින් මේ වීඩියෝ බලලා
ලයික් කරන්න කමෙන්ට් කරන්න ෂෙයා කරන්න අමතක වෙන්න එපා. සබස්ක්‍රයිබ් කරන්න නැත්නම් සබස්ක්‍රයිබ් කරන්න අමතක වෙන්න එපා. එහෙනම් හම්බෙලා ඊළඟ වීඩියෝ එකකින් ඔයගලන්ට සුබ දවසක්.